born po te? I born sir. Okay. I born sir. I born sir. How many mama then? Oh, then be mama tiyana lamai. Tamaki pota pella pennanta ona. සාමාන්‍ය පොත පෙරලලා පෙන්වන්න අවසානයේ අපි කරේ මේ පොළව සහ අහස කියන මාතෘකාව නේද? ඔයාලට මතක ඇති? ඒකේ අර පොඩි චූටි චූටි ක්‍රියාකාරකම් ටිකක් අපි කරන්න කිව්වනේ. අපි එන තුත බලමුද ඔයාලා පොතේ ඔයාලා කොහොමද වැඩ කරලා තියෙන්නේ කියලා. කවුද පෙන්වන්නේ මුලින්ම? පෙන්වන්න කැමති අය නම් කියන්න. තමන්ගේ පොත පෙන්වන්න කැමති ළමයි නම් කියන්න. ඔව් මේ පෙන්වන්නේ කවුද? මට නම චුට්ටක් අමතකයි. මොකද පුතා? තිසරි. තිසරි. ओ तीसरी पोता पहनना पुते हाँ दाई ताचूटक में हाथ करान ओ आनिती तू पहला पहनता आ यार तूने पहने आ होने निर्माण यार कराने के लिए मामा क्यों आ दें मारता हुआ है माता को इन्हें उन्हें दें तूने गेंद सिद्धू है ना वैन ने आनिती पहनते नहीं ना आये मुले पीटू अपे पार्ट होते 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 ලස්සන නිර්මාණ කරලා තිබුණා ගොඩක් අය. මට හිතා ගන්නත් බැරි නිර්මාණ කරලා තිබුණා. තිහංසාත් පෙන්නනවා තිහංසාගේ පොත. අය පොඩියක් ලියලා දෙන එකනේ. උණගේ සිදුවන දේවල්නේ. හොඳයි. සනුක පෙන්නනවා හොඳයි පුතේ. සනුක. ඔය සනුක සනුමි පෙන්නනවා බලමු සනුමි තව දුරස් කරන්න සනුමි ආහා කොඩිය ලෙල දෙනවද නැත්නම් එක තැන තියනවද ලෙල දෙනවනේ හරි හරි චූටක් පැහැදිලි මදි හරි පොට එකක් එවන්න පුළුවන් නම් මකො හසාරා කරේ නැද්ද? පිනිදු උදම් ටීචර් විනි සරෝ විනි පෙන්නන්න. සර් හසාරට පන්තියට සම්බන්ධ වෙන්න බැරි වුණා. ආහා සර් විනි පෙන්නන්න. ඔව් උදම් පෙන්නනවා හොඳයි. තව පිටිපස්සට ගන්න පුතේ. වීඩියෝ එක කල් කරන්නම් සර්. ආ හොඳයි හොඳයි. තා පිටිපස්සට ගන්න. සර් විනි පෙන්නන්න. කවුද? ඔවිනි අපඩේ මම ඔවිනි හොයා ගන්න. ඔවිනි නේද? ඔවිනි වීඩියෝ එක ඔන් කර ගන්න. ඒක මට මේ ලේසි හොයා ගන්න ඔයාව. හරි ඔවිනිගේ නම මේ තියෙන වෙන විදියකට නම හදාගෙන ඉන්න හොදේ. හරි තුටක් ඉන්න හරි මම. හරි හරි දැන් පෙන්නන්න ඔවිනි. පාට කරලා නැහැ. ඇයි ඒ? තොක්ක කොනද? පාට කරලා නැහැ නේ. දැන් මම පාට කරන්න ඕන හොඳේ. මේ දැන් පාට කරන්න ඕන. හරි හරි. තව කවුද පොත් පෙන්නන්නේ? දැන් මම පොත් පෙන්නන අහන වෙලාවට පෙන්නන්න ඕන නැත්තම් මේ සමහරවල් උගන්නන වෙලාවට ඒ පාර කියනවා. නෑ පිනිදු ලිව්වා. පිනිදු කියවලු. නෑ සිරු කියන්නද? සුතා කියන පිනිදු කියවලු. කසුන්දි වැඩ කරාද?
කසුන්දී වැඩ කරාද මම දැක්කේ නැහැ පන්ති ඉන්නවා හරි හොඳයි හොඳයි හරි රසිරුගේ බලමු අපි ලස්සනට වැඩ කර තියෙනවා වගේ පේනවා රසිරුගේ ආහා හරි හරි හොඳයි තව අකුරු ලස්සන ලියන්න ඕන රසිරු හොඳද ඔයිට වඩා ලස්සන අකුරු ලියන්න ඕන ආ හොඳයි ආ හරි හරි ඉතින් ඒ විදිහට අඳුම තරමේ මේ ෆොටෝ එකක්වත් එවන්න ඕන නැත්නම් මේ පන්තියට සහභාගී වෙන එකෙන් තේරුමක් නැතුව යනෝනේ පේපර් ටික තාම එවලා තිබුණේ නැහැ හැමෝම වගේ කීප දෙනෙක් පුතේ පේපර් ප්‍රින්ට් අවුට් අරගෙන වැඩේ කරලා තිබුණේ කීප දෙනෙක් මට පේපර් එවලා තිබුණේ මොහොම ටික දෙනයි මම මේ එවනකම් බලාගෙන मतक विभाग विभाग ෆොටෝස් එවන්න මේ දැමිකල පුරුදු වෙන්න ඕනේ දැන් මේ අවසාන ටිකේ මේ වැඩවල ෆොටෝස් සර්ට එවන්න ඕනේ මේ එතකොට තමයි ඒව අඩුපාඩු හදලා එවන්න පුළුවන් වෙන්නේ නේද හරියක් හරි වැරදි තියෙනවා නම් ඉදියන්දලා එවනවා ඉතින් මේ විදිහේ අපි කරගෙන යමු හරි එහෙනම් අපේ පරිසරයේ පාඩුවට අපි දැන් සූදානම් වෙමු ගිය සතිය ඔයාලට මතක ඇති මේ සුළඟ නිසා නේද ඔව් සුලක ගැනත් අපි කතා කරා සුලකට මේ වියලි ශාක පාත්‍ර වලට මොකද වෙන්නේ නේ ඊට පස්සේ කුඹු රොඩු වලට මොකද වෙන්නේ නේද ලස්සරට මේ නිර්මාණ කරලා තිබුණනේ අර මේ දේවල් හදලා නේ ওই ටික ඔක්කොම තියලා සුලඟක් යවනවා එතකොට අර ටික ඔක්කොම ගහගෙන යනවා පැද්දෙන දේවල් පැද්දෙනවා නේ එහෙම නිර්මාණයක් කරලා තිබුණා මම වීඩියෝස් දාලා තියෙනවා සමහර ළමයි කරලා තියෙන බොහොම ලස්සනට හරි ඉතින් ඒක නිර්මාණයක් කරන්න කියලා මම කිව්වනේ නේ හරි එහෙනම් අද දිනේ ලියා ගන්න දැන් එහෙනම් සුළඟ ගැන ඔයාලා දන්නවනේ සුළඟට එහෙ මෙහෙ වෙන දේවල් ඊට පස්සේ සුලං කමන දිශාව ආනඳුර ගන්න පුළුවන් නේ කොඩි ලෙල දෙන පැත්ත කොඩිය ලෙල දෙන පැත්ත සුලඟ හමන දිශාව නැත්තම් දුර ගමන් කරන පැත්ත නේද සුබ යන්නේ මොන පැත්තටද ඒ පැත්තට සුලඟයක් හරි ඒක ඔයාලා දැන් දන්නවා එහෙනම් ඒක ගැටලුවක් නැහැ නේද අපි දිනේ ලියලා අපි ඊළඟ වැඩේට සූදානම් වෙමු උතේ මේ निरीक्षण හොඳට බලනවා නේ ආගන්නකො ඒ වගේම වැසිකිළියක් තියෙනවා නම් මේ නිවසේ එළියේ ගොඩක් ඒවා ඇතුලේ තියෙන්නේ දැන් නේද එළියේ ඒ වැසිකිළිය આવට පරිසරය වැසිකිළිය આવට පරිසරය නේද ඒ වගේම කුණු කසල දමන තැනක් තියෙනවා නම් අන්නේ ස්ථානය આવට කුණු කසල දමන තැන આવට පරිසරය ඉතින් මේ තුන නිරීක්ෂණය කරනවා නේද ඉතින් මේ වගේ ස්ථාන වල සිදු වෙලා තියෙන වෙනස්කම් ඔයාලට බලන්න පුළුවන්. දැන් ජල කරාමයේ අසල සිදු වෙන තැන් වල නැති දේවල් ටිකක් ජල කරාමයේ අසල ඔයාලට බලා ගන්න පුළුවන්. මේ කුණු දමන තැන බලා ගන්න පුළුවන් වෙන තැන් වල නැති දෙයක්. මොකද්ද වෙලා තියෙන්නේ? ජල කරාමයක් තිබෙනවා. ඔව් ජල කරාමයක් තිබෙන නිසා එතන මොන වගේ තත්ත්වයක්ද තියෙන්නේ?
නිතරම තෙතයිනේ තමයි මඩ වෙලා තියෙන්න පුළුවන් නේද බිම හැරිලා තියෙන්න ඕ බුදුතමනි ස්ථානයක් බැලුවොත් ඒවට පොඩි තීන් විදිහට තියෙන්න පුළුවන් නේ තමයි සත්තු එහෙම හේ කුණු ඇදලා අල් නොකුක්ක වගේ සත්තු ඒ කුණු ගොඩ අසලට නිතර එන්න යන්න පුළුවන් නේ ඒ අය කුණු එහෙම දාලා තියෙන්න පුළුවන් निरीक्षण බල්ලෝ නේද නැත්තම් සත්තු එහෙම එහෙ ඒව ගෙනින් දාන්න පුළුවන් එහෙම තියෙනකොට මොකද සිද්ධ වෙන්නේ පරිසරයට මොකද සිද්ධ වෙලා තියෙන්නේ ඒ වගේම ජලපාරම්මේ අසල වතුර නේද නිතරම රැඳෙනකොට මොකද ඒවට සිද්ධ වෙලා තියෙන්නේ නේද ඒ වගේ තැන් පුතේ ඔය මම කියපු ස්ථාන තුන පිරිසිදුව क्रियाकार මේක ඔයාලා හිත කරන ක්‍රියාකාරකමක් හොඳද අපි ඒක චූටක් ලියා ගනිමු නැත්නම් ඔයාලට අමතක වෙනවනේ කොහොමද කරන්නේ කියලා ලියා ගනිමු हरी हरी
මාතෘකාව නිරීක්ෂණය කරන්න සර් අසාර කරලා ඉවරයි. නෑ සර් තාම පළවෙනි එක ලියන ගම. නැස්සන පුරින් තමයි ලියුවේ. ගල් හරාම හරාම මය ජල කරාමය අසල එක වැසිකිලියාවට පිරිස් පරිසරය දෙක වැසිකිලියාවට වැසි හොඳයි දැන් ඔන්න ඔයාට තියෙන හෙට උදේ මේ ස්ථාන තුනට ගිහින් වෙන වෙනම ඒවා නිරීක්ෂණය කරනවා නිරීක්ෂණය කරනවා කියන එක දැන් ඔයාලා දන්නවනේ හොඳට බලනවා ගිහින්ලා නේද වෙනදත් ඔයාලා මේ තැන දැකලා ඇති නමුත් හොඳට බැලුවේ නැහැනේ දැන් අපි ටිකක් මේ පාඩමට අනුව නේද කල්පනා කරලා බලන්න ඔන්න මුලින්ම ජල කරාමයේ අසලට යනවා ගිහින් බලන්න ඕනේ මේ ජල කරාමයේ අසල මේ අපිට සිදු වෙන්න හේතුව මොකද්ද? එහෙම නැත්නම් මේ ලස්සන තැනක් නොවෙන්න හේතුව මොකද්ද? සමහර විට දැනටමත් ලස්සන තැනක් වෙනව ඇති. තේරුණාද? මම මේ කියන්නේ එහෙම තැනක් නොවෙනවා නම් විතරයි. හරි? දැනටමත් ජල කරාමයේ අසල බොහොම ලස්සනට තියෙනවා ඇති. එතකොට ප්‍රශ්නයක් නැහැ. නේද? ඒ අය කල්පනා කරන්න ඕන මේ ලස්සන වෙලා තියෙන්නේ මොකක් නිසාද මේ ජල කරාමයේ ගාව? නැත්නම් අනිත් පැත්තට කල්පනා කරොත් අපිට සිදු වෙලා තියෙන්නේ කුමක් නිසාද? සමහර විතර වතුර පාරට නේද? වතුර නිතරම වැටෙනකොට දියසෙවිල් බැඳෙනවා නේද පුතේ? හාන්දු වෙනවා නම් එතන දියසෙවිල් බැඳෙනවා නේ? ඉතින් අපි එහෙම වුණොත් එහෙම මොකද කරන්න ඕනේ ජල කරාමයේ අසල? මේ කරාමය සහ යවට නේද? මේ දියසෙවිල් හොඳට සුද්ධ කරන්න ඕන නේද? පිරිසිදු කරන්න ඕන. සමහර ජල කරාමයේ දියසෙවිල් බැඳලා තියෙනවා. නේද? එතකොට ඒවා පිරිසිදු කරන්න ඕන. පිරිසිදු නොකිරීම නිසානේ ඒක වෙන්නේ අර නිතර නිතර වතුර වැටෙන නිසා. නේද? sorry. බිම ජල කරාමයේ අසල බිම මඩ වෙලා තියෙන්න පුළුවන්. මේ මඩ වෙනවා නම් මොකද කරන්නේ? නේද? එතකොට මොකද කරන්න පුළුවන්? අපිට ලෑල්ලක් දාන්න පුළුවන් නේ. එහෙම නැත්නම් මේ මොනවා හරි අර මඩ නොවෙන නේද ගල් තට්ටුවක් අතුරන්න පුළුවන් ඒ වගේ දෙයක් කරන්න පුළුවන් නේද පුතේ ඒ වගේ කල්පනා කරන්න ඕන හොඳයි දැන් ඔන්න ජල කරාමය ගාව ඉත ගිහිල්ලා මේ වැඩේ කරා කරලා ඊළඟට යනවා වැසිකිළිය ආවට පරිසරේ බලනවා මොකක් නිසාද අපිරිසිදු වෙලා තියෙන්නේ සමහර විට වතුර වැදිලා වැදිලා නේද ඒත් අර දියසෙවිල් බැඳලා තියෙන නිසා වෙන්න පුළුවන් එහෙම නැත්නම් පොළවේ අපි කියන ඔය මොනවද මේ
වල් පැලනේ නැත්නම් මේ තනකොළ වර්ග හැදිලා තියෙන නිසා වෙන්න පුළුවන් වටේට. එහෙම වුණොත් මොකද කරන්න? ඒක පිරිසිදු කරන්න ප්‍රියමනාප තැනක් බවට පත් කරන්න මොකක්ද අපි කරන්න ඕන? කියලා තමන් කල්පනා කරන්න ඕන. පැහැදිලිද? මේ කවුවත් කියනවට ලියන්න එපා තමන් කල්පනා කරලා ඕන උත්තරේ ලියන්න. හරි? ඊළඟට කුණු පසල දමන ස්ථානයේ යන කුණු පුච්චන තැනක් එන සමහර විට කුණු පසල ගෙනින් දාන තැනක් ඇති නේද? ඒ වගේ තැන එතන මේ පොලිතින් එහෙමිනි විසිරලා තියෙන්නේ මොකක් නිසාද කියලා කල්පනා කරලා බලන්න. ඒ වගේම එතන ලස්සන තැනක් බවට පත් කරන්න නම් මොකද්ද කරන්න ඕන? නේද? ඉතින් කුණු නොදා ඉන්නත් බැහැ. දැන් ඔන්න gedara කුණු තියෙනවා. නේද පුතේ? ඒව දාන්න තැනකුත් නැහැ ඉතින්. කුණු ප්‍රශ්නය කියන්නේ ලොකු ප්‍රශ්නයක් තමයි. නේද? පොලිතින් ඒව අපිට දාන්න තැනකුත් නැහැ. දැන් මොකද කරන්නේ? හරි මට කියන්න බලන්න ඔයාලා ඒකට උත්තරේ. පුච්චන්න ඕනේ. ආ කුණු පුච්චන්න ඕනේ. හරි චුට්ටක් ඉන්න. ඔව් පුච්චනවා කියන එක නම් මම මේ ඔයාලට උත්තරයක් දෙන්න. පුතේ කුණු පිච්චුවොත් එහෙනම් මොකද වෙන්නේ? මේ දැන් ඔයාලා දන්නවද අපේ මේ පස සරු කරන ගැඩවිලා ඉන්නවනේ. නේද? ගැඩවිලා ඉන්නවා. ඔව් අහන් ඉන්න. ගැඩවිලා ඊට පස්සේ කූඹි වර්ග ඉන්නවා. නේද? වේයා වගේ සත්තු ඉන්නවනේ පස ඇතුලේනේ කට්ටිය ජීවත් වෙන්නේ. ඉතින් අපි අර කුණු පුච්චනකොට අපේ යාළුවෝ නේද යාළුවෝ ටික මැරිලා යනවා. කවුද යාළුවෝ? ගැඩවිලා. ඇයි යාළුවෝ කියලා කියන්නේ? ඒ අය අපිට පස සරු කරලා දෙනවනේ. නේද? වේයා යාළුවෙක්. ඇයි යාළුවෙක් කියලා කියන්නේ? එයා අපිට මේ අපේ කුණු නේද කසල වර්ග මේ පොළවට දිราපත් කරන්න උදව් වෙන්නේ වේයානේ. නේද? ඉතින් එහෙනම් අපේ වේයා කියන්නේ අපේ යාළුවෙක්. නේද? මිනිස්සුගේ යාළුවෙක්. ඊට පස්සේ කූඹි වර්ග නේද? ඒ අයත් ලොකු සේවයක් කරන පසට. ඉතින් පුතේ මේ ඉතින් ඒ අය මැරිලා යනවනේ මේ පිටුවොත් එහෙම. එහෙනම් පුච්චන එක හොඳ වැඩක් නෙවෙයි. ඒ වගේම සමහර පොලිතින් වර්ග තියෙනවා පුතේ. ප්ලාස්ටික් වර්ග පිටුවොත් එහෙම ඒවයි දුම හරිම සැරයි නේද අපේ නාහෙට. නේද? ගොඩක් සැරයි. ඉතින් ඒ නාහෙට සැර වගේම අපේ අපිට විතරක් මේ අවට ජීවත් වෙන හැමෝටම මේ දුම විස දුම වදිනවා. එතකොට ඒක රෝගවලට හේතුළු පිළිකා වගේ රෝගවලට නේද? ඒක නිසා ඒක හොඳ නැහැ. එහෙනම් දැන් පුච්චන්න එපා. එහෙනම් දැන් මොකද කරන්නේ? හොඳු. සෑන්. පොලිතින් වෙනම ඩස්පින් එකකට දාන්න ඕනේ. කුණු වෙනම ඩස්පින් එකකට දාන්න ඕනේ. හරි. ඊට පස්සේ ोलिटीन මේ කසල මිලදී ගන්න තැන් තියෙනවනේ. ඒවට එකතු වුණාට පස්සේ ගොඩාක් එකතු වුණාම ඒ ටික ගිහින් දෙන්න පුළුවන්. එතකොට අපිට අමතර ආදායමකුත් ලැබෙනවා. නේ? පුච්චන්න එක හොඳ නැහැ. නේ? පරිසරයටත් හොඳ නැහැ, සතුන්ටත් හොඳ නැහැ. එහෙනම් අපිට පොලිතින්, ප්ලාස්ටික්, වීදුරු වගේ දේවල් ඒවා අපිට ගිහින් දෙන්න පුළුවන් අර ඒවා මිලදී ගන්න තැන්වලට. හැම ප්‍රදේශයකම තියෙන හොයලා බලන්න ඕනේ ඉතින්. නේද? ගෙදෙත් ඇවිල්ලා ගෙනියන්නේ. अब समहारिया අම්මට තාත්තට බොහොම ආදරෙන් ඉන්න ළමයින්ට නේද? අම්මල තාත්තලට කීකරු ළමයින්ට බොහොම හොඳට පොත්වල ලස්සන අකුරු ලියන ළමයින්ට නේද? එහෙමනේ අපි හොඳ ළමයි කියලා කියන්නේ. ඒකක්ම නෙවෙයි නේ පුතේ. ඒව විතරක් නෙවෙයි. පරිසරයට ආදරය කරන එකත් හොඳ ළමයිගේ හොඳ ගතියක්. හරි. එහෙනම් දැන් මේ කසල ඉරාපත්තන ගුණු කුණුක කොටුවකට දාන්න පුළුවන්. ආ දිราපත් වෙන කුණු
දිරාපත් වෙන කුරු කියලා කියන්නේ අර මේ අපි මුළු තැන්ගේ නැත්තම් කුස්සියෙන් අයින් කරන ඔය ඉඳුල් නේද කෑම කෑලි ඉතුරු වෙච්ච කෑම නේ පළතුරු මේ කුණුණු පළතුරු නේද කුණු වෙච්ච එළවලු අන්න ඒ වගේ දේවල් නේ අපි කාලා අයින් කරන ඔය දේවල් නේ ඒවා දිරාපත් වෙන දේවල් නේ කඩදාසි නේද පත්‍ර වගේ දේවල් ඒවා දිරාපත් වෙනවා प्रयोजन प्रयोजन कंपोस्ट वाला रसायनिक पोहर खड़े සර පොවුර අර කැට කැට තියෙනවා කුඩු වගේ තියෙනවනේ ඇඟේ ගෑවුනත් ඒවා හරි විසයි ඒව නෙවෙයි කාබනික පොහොර කියලා වර්ගයක් තියෙනවනේ කොම්පෝස්ට් කියලානේ කොම්පෝස්ට් අපිට ගෙදරදිම හදාගන්න පුළුවන් අර දිරාපත් වන කසල වලින් නේද එහෙනම් අපි ඕනේ මේ වැඩේට සූදානම් වෙන්න ඕන එතකොට තමයි ඔයාලා අර මම කිව්ව වගේ හොඳ ළමයි වෙන්නේ නේද නැත්තම් අම්මට කීකරු වෙලාම ඉන්න ළමයින්ට හොඳ ළමයි කියලා කියන්න බෑ නේද ඒකක් වෙන්න ඕන නේද මේවත් වෙන්න ඕන තේරුණා හරි නම් මම මේකට මේ ප්‍රශ්න කීපයක් දෙන්නම් ඔයාලා මේක නිරීක්ෂණය කරලා තමයි මේ ප්‍රශ්න වලට උත්තර ලියන්න ඕන දැන් ලියන්න බෑ හොඳද හරි प्रयोजन ප්‍රයෝජනය ගන්න තමයි අපි කොම්පෝස්ට් වලක් හදන්නේ නේද කොම්පෝස්ට් කොටුවක් හදා ගන්න පුළුවන් හරි අපි ඒක තා චුට්ටකින් කතා කරමු දැනට මේ ප්‍රශ්න ටික ලියා ගන්න පුළුවන් සාර තියන්නේ කෑද නේද ජන කරාම අවට පිරිසිදු කියන්නේ පිරිසිදු කියන්නේ ආ පිරිසිදු හරි මේකට උත්තර තුනක් විතර ලියන්න හොඳද දැන් නෙවෙයි හෙට ජල කරාමයේ අවස්ථා නිරීක්ෂණය කරලා ඊට පස්සේ තමයි ලියන්න ඕනේ සර් වීඩියෝ එකක් ගන්නත් ඕනද නෑ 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 වීඩියෝ එවන්න එපා ආ සර් Thank you.
ඊළඟ ප්‍රශ්නය ඉක්මන් ලියන්න ලස්සන අකුරු වලින් තියෙන්න තැනක් කරලීමට කියද එක තමයි ඕක නිරීක්ෂණය කරලා ඔයාලා ලියන්න ඕන හොඳේ හා සර් හරි අර තුන්වෙනි එක තුන්වෙනි ප්‍රශ්නය
පුතේ මේ ලින්ක් එකෙන්ම නැවත පන්තියට එන්න විවේකයක් නැහැ අද හොඳද විවේකයක් නැත සරින්න